බස් හෝල්ට් එකට වෙලා ඉද්දි බස් එකකුත් ආවා. ඒ බස් එකේ ෆෝන් එක චාර්ජ් කරගන්නත් තැනක් හම්බුණා. ඉතින් මං ඊට පස්සේ බස් එකෙන් බැහැලා කෙලින්ම ගියේ ඔෆිස් එකට. මං ඔෆිස් එකට යද්දි කට්ටිය කන්න ලෑස්ති වෙනවා. මාත් කෑම කාලා වැඩ පටන් ගත්තා. ඊට පස්සේ මං වැඩ ඇරලා ගෙදර ගියා. ගෙදර ගියාට අනිත් අතට තව වැඩකට යන්න වුණා. ඒ පල්ලියේ වොයිස් එකක් හදන්න. පල්ලියේ මංගල්‍ය කාලේ හින්දා බලන්නකො පල්ලියේ ලස්සන. පුදුම ලස්සනක් තමයි රෑට පල්ලියේ තියෙන්නේ. ඉතින් ඔන්න මේ විදිහට රෑම යාළුවත් එක්ක පල්ලියට ආවා. මං පල්ලියට එද්දි මීඩියා යුනිට් එකේ කට්ටිය දැනටමත් වැඩ පටන් අරන්. මංගල්‍යට ලයිට් වැලි දාලා නිසා පල්ලිය තවත් ලස්සනයි. මේ තියෙන්නේ මීඩියා යුනිට් එක. ඉතින් පල්ලියේදී තමයි වොයිස් ටික හදන්න හැදුවේ. පල්ලියේ හැමෝම වැඩ හින්දා පල්ලියේ පුදුම සද්දයක් තියෙන්නේ. ඒ නිසා මමයි යාළුවයි ගියා එයාලගේ ගෙදර වොයිස් ටික හදන්න. හෙලෝ හෙලෝ ඉතින් කාර්යබහුල දවසක අවසානයකට පස්සේ මේ ඇවිල්ලා තියෙනවා තව වොයිස් ටිකක් කරන්න, කමර්ෂියල් වොයිස් ටිකක් හදන්න තමයි වෙලා තියෙන්නේ. ඉතින් ඔන්න ඉන්නවා මේ ඉන්නේ රෂිත්. හයි කියන්න. අපි බලමු කොහොමද කමර්ෂියල් වොයිස් ටික හැදෙන්නේ කියලා. ඉහළ ගුණාත්මක භාවය අලුත්ම ඩිසයින්. එක එකට කියපන්. ඉහළ ගුණාත්මක භාවය අලුත්ම ඩිසයින් සහ ඔබට ගැලපෙනම මිල ගණන් සමගින් ඔබේ ස්ටයිල් එකට අලුත් වෙනසක් එක් කරන්න අදම පැමිණෙන්න. දිනේෂි සුපර් ෆැෂන් වැලිවේරිය. හැලෝ. ඇහෙනවද? යෝ යෝ WhatsApp කොණ්ඩේ ටිකක් පෙන්නන්න. එච්චර නෑ මගේ. ඉන්නකෝ වවනකම්. යෝ. Rashid Channel Super Fashion Weliweriya. Super fashion. ඊර්ෂ්‍යා කරන්න එපා බං කොණ්ඩේට. කොණ්ඩ නම් මොනවාද මල්ලි? ඇක්සසරීස් සහ ඔබට අවශ්‍ය තවත් බොහෝ දේ එකම තැනකින්. උඹ ඔය මගේ වොයිස් එකට මොකද්ද කරන්නේ? රසයෙන් පිරුණු කෑම වර්ග රැසක් ඔබ වෙනුවෙන්. පවුලේ අය යාළුවන් සමග සුහද වාතාවරණයක රස විඳින්න එන්න. රසවත් කෑම, හොඳම සේවාව, සාධාරණ මිල ගණන් සියල්ලම එකම තැනකින්. ස්වේද කැෆේ ඇන්ඩ් රෙස්ටෝරන්ට්. රසයේ නියම අත්දැකීම. අදම පැමිණ රසයේ වෙනසක් විඳින්න. අවුලක් නෑ ඉතින්. මේ පුංචි ව්ලොග් එකත් මෙතනින් ඉවරයි. තවත් ව්ලොග් එකකින් හම්බ වෙමු.